අපි හැමෝම කැමතිනේ ටිකක් මිල අඩුවට බ්‍රෑන්ඩඩ් දේවල් මිලදී ගන්න. ඉතින් අද අරන් ආවේ රුපියල් 5500 වගේ සීමාවේ තියෙන ඉතාමත් හොඳ පෝටබල් Bluetooth ස්පීකර් එකක් ගැන කතා කරන්න. ඒ තමයි Tronsmart සමාගමෙන් ආපු මෙන්න මේ T2 mini කියන මෙයාලගේ අලුත්ම Bluetooth ස්පීකර් එක. ඉතින් ඔයාලට මතක ඇති මම Tronsmart ගැන මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් එතන තිබ්බ ප්‍රොඩක්ට් වලින් එකක් තමයි මේකත්. ඉතින් මේකත් ඔයාලට Simplitech ආයතනයෙන් රුපියල් 5499කට මිලදී ගන්න පුළුවන්. ඉතින් 5499ක් කියන්නේ මේ දවස්වල කොත්තු 4-5ක් කන ගාන. ඉතින් ඒ වගේ මුදලකට අපිට එදිනෙදා පාවිච්චියට වැදගත් වෙන උපකරණයක් මිලදී ගන්න පුළුවන් නම් ඒක කොච්චර හොඳද. ඉතින් මේක මම දැන් ටික දවසක් පාවිච්චි කරා දවස් 5ක් විතර. ඉතින් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳ ක්ලියර් සවුන්ඩ් එකක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් ඩිවයිස් එකක් තමයි මෙන්න මේ Tronsmart T2 mini කියන්නේ. ඉතින් මොකද මාරම කම්පැක්ට් සයිස් එකක් තියෙන්නේ. මගේ මේ අල්ලේ ගානට වෙනවා පේනවනේ. වැඩි ලොකු නෑ. ඕන තැන කරන් යන්න පුළුවන්. සහ සවුන්ඩ් එකත් මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳ ඩීසන්ට් ක්ලියර් සවුන්ඩ් එකක් තියෙනවා කියලා. හේතුව තමයි මේකේ ස්පීකර්ස් දෙකක් තියෙනවා. එකක් නෙමෙයි. ඒකින්ද අපිට ස්ටීරියෝ එක්ස්පීරියන්ස් එකකුත් ගන්න පුළුවන් සහ මේන් දෙකක් ගත්තතින් ඔයාලට තවත් ස්ටීරියෝ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ස්පීකර්ස් දෙකකින්. අපි අන්බොක්ස් කරගෙන බලමුද? බොක්ස් එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා බලන්න. මොකද ස්පීකර්ස් ගැන අපිට ලොකු දේවල් කතා කරන්න නැහැනේ. ඉතින් මේ තියෙන්නේ Tronsmart T2 mini 2023 කියන මොඩල් එක. මොකද මීට කලින් T2 mini කියලා වෙන version එකක් ආවේ. ඒක ටිකක් පරණයි. හැබැයි මේ 2023 version එක කොහොම නමුත් ටිකක් දිගටි box එකක් තියෙන්නේ. ඒ වගේ මේකේ back එකේ මේකේ තියෙන main specification ටික බලා ගන්න පුළුවන්. ප්‍රධානම දේ තමයි මෙයාලා සඳහන් කරනවා ස්පීකර්ස් දෙකක් තියෙන හින්දා superior stereo sound එකක් තියෙනවලු. ඒ වගේම latest Bluetooth 5.3, ඒ වගේම පැය 18ක playback time එකක් සහ stereo pair කරගන්න පුළුවන් වගේම මේකට AUX TF card සහ UDEX කියන පාසුකම් තුන හරහාම මේකට input එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ ඉටිකොලේ ගලවලා open කරගත්ත ගමන්ම අපිට බලා ගන්න පුළුවන් වුණා මේකට ඇවිල්ලා තියෙන warranty card එක සහ paperworks. ඒ වගේම තමයි AUX කේබල් එකක් තියෙනවා දෙපැත්තෙම 3.5mm audio jack එක ආපු සහ මේක charge කරන්න USB type C කේබල් එකක් වගේම මේ තියෙන්නේ compact T2 mini කියන Bluetooth speaker එක. ඉතින් බැලුවට පේනවා ඇති මාරම handy look එකක් සහ portable look එකක් තියෙනවා. මොකද මේක මාරම compact ඔයාලට පේනවනේ. මගේ අතින් ඇල්ලුවම ෆෝන් එකකට වඩා චුට්ටක් ලොකුයි. Sony ෆෝන් එකක් එක්ක බලද්දි අම්මට තියෙන Sony ෆෝන් එකයි මේකයි දෙකම එක සයිස්. ෆෝන් එක අල්ලනවා වගේම ඔයාලට මේක අල්ලන්න පුළුවන්. ඒ වගේ කම්පැක්ට් සයිස් එකක් තියෙන. මොකද ඔයාලට පේනවා ඇති මගේ අල්ලේ සයිස් එකට හරියටම ෆිට වෙනවා. ඊට වඩා ලොකු නැහැ. ඉතින් බිල්ඩ් ක්වොලිටි එක ගත්තොත් මේක සම්පූර්ණ ප්ලාස්ටික් ෆිනිෂ් එකක් එන්නේ. කොහෙවත් මෙටල් ෆ්‍රේම් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. සහ පල්ලෙහා අපිට රබර් නොබ් දෙකක් තියෙනවා. ඒකෙන් අපිට මේ සුට තියලා හෙල්ලෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි device එකේ උඩ button controls ටික වගේම side එකේ මේකට ඇවිල්ලා තියෙන ports ටික බලා ගන්න පුළුවන්. ඉතින් ports ගැන කතා කරද්දී ඔයාලට පේනවා ඇති DC in එක type C port එකක් කරහා තියෙන්නේ. reset button එකක් තියෙනවා. මේක ඔයාලට පුළුවන් SIM remove කරන tool එකක් පාවිච්චි කරලා reset කරගන්න. ඒ වගේම USB port එකක් තියෙනවා. මේක හරහා පුළුවන් ඔයාගේ තියෙන mobile phone එක reverse charge කරගන්න. ඒකත් ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම තමයි AUX in එකක් වගේම TF card slot එකක් තියෙනවා. button layout එකට ගියොත් ලොකු දේවල් නැහැ. power button එකයි, play pause button එකයි, volume අඩු වැඩි කරන එකයි විතරයි බලා ගන්න හම්බෙන්නේ. හැබැයි මේ buttons වලින් options කිහිපයක්ම වෙනවා අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන් power button එක දෙපාරක් එබුවම voice assistant on වෙන්න. ඒ වගේම play pause button එකෙන් පුළුවන් සින්දුව play pause කරගන්න. ඒ වගේම volume button උනත් ටික වෙලාවක් press කරගෙන ඉන්නකොට next track එකට මාරු වෙන්නත් පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් තමයි සරලවම මේකේ තියෙන්නේ. build quality පැත්තේ මම සෑහීමකටපත් වෙනවා. හේතුව තමයි රුපියල් 5500 කියන range එකට අපිට ලොකු දේවල් බලාපොරොත්තු වෙන්න බෑ. නමුත් මේකේ IPX5 කියන water and dust resistant පාසුකම තියෙනවා. හැබැයි මේක nylon mesh එකක් නෙමෙයි තියෙන්නේ යකඩ mesh එකක්. ඉතින් ඒකින්ද මම දන්නේ නැහැ කොහොමද මේකට IP rating එකක් දෙන්නේ කියලා. නමුත් මම වතුර දාලා බැලුවා කිසිම issue එකක් නැහැ. ඒ වගේම මේක ඇතුලේ මිලිඇම්පියර් 2000ක බැටරි එකක් තියෙනවා. අවසන් වශයෙන් පැය 2.5 3ක් වගේ කාලයක් යනවා මේක full charge වෙන්න. හැබැයි මෙයාලා සඳහන් කරන විදියට පැය 18ක් playback time එකක් තියෙනවලු. හැබැයි මම හිතන්නේ නැහැ 100%ක් volume දාගෙන bass ටිකක් වැඩිපුර තියෙන සින්දුවක් එච්චර පුළුවන් වෙයි කියලා. හැබැයි 150ක volume එකක් හෝ 180ක තියාගෙන bass එක ලොකුවට එන්නේ නැති සාමාන්‍ය සින්දුවාට පැය 18ක් පුළුවන් ඇති. හැබැයි
හැම එකක්ම අපිට මැක්ස් විදියට පාවිච්චි කරොත් ආසන වශයෙන් පැය 18න් 8ක් අඩු කරත් පැය 10ක් මේකේ වාට ප්ලේබැක් ටයිම් එකක් තියෙනවා. ඉතින් 5500කට ගන්න පුළුවන් පැය 10ක් ප්ලේබැක් ටයිම් එකක් තියෙන ඩිවයිස් එකක් විදියට මම හිතනවා මේ Bluetooth speaker එක එහෙම නැත්නම් Tronsmart T2 mini 2023 කියන මොඩල් එක ඔයාලට යන්න පුළුවන් හොඳ ඔප්ෂන් එකක් කියලා. හැබැයි මම මේක දැක්කේ ටිකක් ලොකු අඩුපාඩුවක් තමයි මේ වගේ එකක් සාමාන්‍ය ට්‍රිප් එකක් වගේ අරන් යනවා නම් මේක අපිට අර එල්ල ගන්න එහෙම හුක් එකක් වෙනම නැහැ. සාමාන්‍ය විදියට ගෙනියන්න තියෙන්නේ. හැබැයි ලොකු නැති හින්දා සාක්කුවෙත් දාගන්න පුළුවන් වෙයි. ටිකක් මහතයි. කොහොම නමුත් ගොඩක් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් සවුන්ඩ්ස් ගැන කතා කරොත් මේකේ ස්පීකර්ස් දෙකක් තියෙනවා. මේ මැද තියෙන නිකන් අර බේස් රිවර්බ් කරන එක. දෙපැත්තේ අපිට 5 watt ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඒකින්ද අපිට 10 watt max sound experience එකක් ඔයාලට මේක හරහා ගන්න පුළුවන්. හැබැයි ස්පීකර්ස් දෙකක් තියෙන හින්දා මේකෙන් එක device එකක් මිලදී ගත්තත් පොඩි stereo experience එකක් ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් Bluetooth 5.3 වලින් යන හින්දා sound ගැන කිසිම issue එකක් නැහැ. SBC code එකෙන් decode වෙන්නේ audio එක. ඉතින් ඒක හින්දා ගොඩක් හොඳ clear sound එකක් ගන්න පුළුවන්. හැබැයි main දෙකක් ගත්තොත් ඉතින් stereo pair එකකටත් යන්න පුළුවන්. ඉතින් Tronsmart කියන්නේ සෑහෙන හොඳ sound drivers හදන company එකක් හින්දා මේකත් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා. ඉතින් මේ sample එකෙන් පොඩි idea එකක් ගන්නකෝ. ඇත්තටම 5500කට නම් මේ සවුන්ඩ් එක හොඳටම ප්‍රමාණවත් කියලා කියන්න ඕනේ. මොකද පට්ට ක්ලියර් and මාර ලවුඩ්. සවුන්ඩ් එක ගැනත් කිසි කම්ප්ලේන් එකක් නැහැ. මේක රිලීස් වෙලා තියෙන ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක. ඉතින් මේක ඔයාලට Simplytech ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. shop එකට ගිහිල්ලා මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් online මිලදී ගන්නත් පුළුවන් සහ Coco app එක හරහා වාරික වශයෙන් ගෙවන්නත් පුළුවන්. ඉතින් 5500කත් වාරික 3කට කඩාගත්ත කියන්නේ මේක ඔයාලට දැනෙන්නේවත් නැති ගානකට මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොකට් එක දන්නේවත් නැති විදියට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගානකට මම හිතනවා මේ Bluetooth speaker එක සෑහෙන worth කියලා. ඉතින් මේක ගැන ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. portable ගෙවන ගානට උපරිම සාධාරණයක් කරනවා. ස්පීකර්ස් දෙකක් තියෙනවා 10 watt out එකක් එක්ක. ඉතින් ස්ටීරියෝ පෙයා කරගන්න පුළුවන් සහ පැය 18ක playback time එකක් සාමාන්‍ය රුපියල් 5500කට ඕනවටත් වඩා වැඩි. හරි මෙයාලගේ තව ස්පීකර්ස් කිහිපයක්ම තියෙනවා රිවිව් කරන්න. අපි ඒව ගැනත් ඉස්සරහට කතා කරමු. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? රුපියල් 5500ක් තිබ්බොත් ඔයාට Bluetooth speaker එකක් ගන්න අයිඩියා එකක් තියෙනවා නම් ඔයා මේක මිලදී ගන්නවද? මතක ඇති ඔයාලගේ දවසට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo එකකින් අපි හම්බෙන්නේ ඊළඟ වීඩියෝ